ගද්දිරිකිට බුන්දිරිකිට ගත්තත් ගත්තත් දෝ ගත් දෙහි ගද්දිරිකිට බුන්දිරිකිට ගත්තත් ගත්තත් දෝ ගත් දෙහි ගද්දිරිකිට බුන්දිරිකිට ගත්තත් ගත්තත් දෝ ගත් දෙහි. මේ සතිය අපි ඉදිරිපත් කරන්න යන්නේ දෙවෙනි කවි පදයට පාදයන් හසුරුවා ගන්නේ කෙසේද යන්න. 1 නැවත වතාවක්. 1 නැවත 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4. පහදරට නැටුම් කරද්දී උකුල මෙතන පොඩ්ඩක් 1 මෙහෙම දානකොට වඩාත් ලස්සනයි. කැන්ඩියන් ඩාන්ස් වල යද්දී කැන්ඩියන් ඩාන්ස් කරද්දී අපි බොහෝ වෙලාවට මේ ආකාරයෙන් තමයි ඇඟ හසුරුවා ගන්නෙ. පහතට නටද්දී අපි පොඩ්ඩක් මේ ආකාරයෙන් දාන්න. හරි. නැවත 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 අත් හසුරුවා ගන්න ආකාරය මේ ආකාරයෙන් 1 නැවත 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3. තුන්වෙනි ආකාරය උරහිස් අපි මේ ආකාරයෙන් ලස්සනට මේ විදිහට අපි පොඩ්ඩක් දිත්ත ගත කියන එක ඒකෙන් කියවෙන්නේ මේ ආකාරයෙන් 1 1 මේ ආකාරයෙන් 2 3 4 යද්දි 3 4 1 උරහිස් දෙක පොඩ්ඩක් මේ විදිහට සොලවන්න. 1 2 3 4 3 මේ විදිහට. 1 නැවත 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 1 2 voilà, c'est bon. මීළඟට මම ඉදිරිපත් කරන්න යන්නේ දෙවෙනි කවි පදයත් සමගින්. ගද්දිරිකිට බුන්දිරිකිට ගත්තත් ගත්තත් දෝ ගත් දෙහි ගද්දිරිකිට බුන්දිරිකිට ගත්තත් ගත්තත් දෝ ගත් දෙහි ගද්දිරිකිට බුන්දිරිකිට ගත්තත් ගත්තත් දෝ ගත් දෙහි.